ඒ වගේම ගෑනු අයට ගොඩක් සේෆ්ටි හොඳම රට. ගයිස් කොහොමද අපි ඔතෙන්ටික් ෆුඩ් ට්‍රයි කරන්න ඇවිල්ලා මේ අපි කප්ස් ගන්න තමයි වෙලා තියෙන්නේ බලමු. එක්ස්පීරියන්ස් එක කොහොමද කියලා. බිම වාඩි වෙලා තමයි කන්න තියෙන්නේ. මේක හරියම අමුතු ආස හිතන ෆුඩ් එක්ස්පීරියන්ස් එකක් වෙයි කියලා හිතනවා. ෆුඩ් එක ටිකට් මේක බලයි. Thank you. Wow. Hi friends, කොහොමද දැන් අපි අපේ කැබින් එකට ඇවිල්ලා තියෙන්නේ. මේක තමයි සෞදියේ කාන එක රෙස්ටෝරන්ට් එක. ඔය රෙස්ටෝරන්ට් එකේ තියෙන කල්චර් එක. බිමින් එකේ තමයි කන්න තියෙන්නේ. අපි ඔඩර් කරා ස්ටබ්සා. කල්ලිඩාව අනිවාර්යෙන්ම ඕනම තැනක ගිහිල්ලා ඔයගොල්ලන්ට කප්ස් එකක් නම් ගන්න පුළුවන්. චිකන් කප්ස් එකක් නම් ඕඩර් කරේ. ඊට අමතරව මේක ඕඩර් කරා. මේක නම් දන්නේ අපි ඔයගොල්ලන්ට ටේස්ට් එක බලලා ඒක නම් අනිවාර්යයෙන්ම කොහෙලා ඔයගොල්ලන්ට කියන්නම් මොකක්ද නම කියන්නේ. මේක ඕඩර් කරා. මේක 5 pieces වෙනවා 10 riyals. කප්ස් එක නම් 24 riyals. ඊට පස්සේ chicken with rice. ඒකට ඒගොල්ලෝ දෙනවා එක්ස්ට්‍රා මේ කප්ස් එකේ මේගොල්ලෝගේ කල් චිකන් දෙනවා මේ ඔනියන්ස් ඊට පස්සේ ලයිම් and chili දෙනවා මේකට අමතරව දෙන්න. ඊට අමතරව මේක හදනවා සෝස් එකක්. ඒකේ සෝස් එක දෙනවා. සෝස් දෙක. chicken and සෝස් මේගොල්ලෝම හදන මේ සෝස් එක. ටිකක් වෙනස්. අපි අර normally කන සෝස් එක නෙමෙයි. බලමු කොහොමද ස්ටාර්ට් කරන්න කියලා. අතරම සෙට් එකේ තියෙන මේ කන්නේ මේ අපි ගොඩක් ගන්න මේක දාලා බීමට. බීමට දාලා මේ කප්ස් එක දෙන්නත් එක්ක කන්න. half portion 24 riyal වුණා. තමතර දැන් පස්සේ සෝස් එක. Nama Saudi kabsa. Saudi में स्पेशल kabsa. කොහොමද බලමු රස කොහොමද කියලා. මේ විදිහට මම kabsa කන්නේ. මේක තමයි ලොකේෂන් එක. ගොඩක් තැන්වල ඔයගොල්ලන්ට සෞදි ආවම මේ වගේ බිම ඉඳගෙන ලස්සන. රිලැක්ස් මේ දෙන කනකොට. ප්ලේස් එක. අපි කියන්නම් කොහෙද මේ ප්ලේස් එක කියලා. ඔයගොල්ලන්ට ඩිස්ක්‍රිප්ෂන් එකේ හරි එක්ක නැත්නම් වීඩියෝ එකේ අපි දාන්න බෑ. प्लेस सऊदी मतलब स्टार्ट करना ट्रैवल डेट से क्या
කප්ස කියන්නේ බිරියානි නෙමෙයි. බිරියානි වගේ වුණාට ඒක දෙන්නේ හැබැයි බිරියානි නෙමෙයි. මේගොල්ලෝ අනිවාර්යයෙන්ම මේ කප්ස හදනවා නම් ඔයගොල්ලන්ට ගන්න පුළුවන් yellow කප්ස, නැත්නම් white කප්ස. හැබැයි මේකේ රයිස් එක ඉන්න පොඩ්ඩක් අර බාස්මති හාල් එක වගේ තමයි තියෙන්නේ. මේ පොඩ්ඩක් දිගට රයිස් එක තමයි පොඩි එක දාන්නේ. දිගට එක තමයි දාන්නේ. තමයි කප්ස එක හදන්නේ. ඉතින් මේ තමයි යමීම යම අපුරුදු නොර්මලි එන්නේ කන්නම මෙන්න මේ චීස් සමෝසා එක. අපි ආසාවෙන් මොනවද මේ චීස් සමෝසා එක බලන්න. ඒක චීස් ගතිය චීස් බේරෙනවා. කියන්න වචන මල තාපහායක් කොට කරන්න මත්තයි. Tradition food එකක් හැබැයි මේ taste එක නම් පොඩ්ඩක් not that much අපි expect කරපු තරමට මේක නෑ. like shape කන්න පුළුවන්. හැබැයි මේ පොඩ ඇඹුල් ගතියක් එනවා මේකේ. අර හිතපු තරම් taste එකක් නෑ. ඇඹුල් ගතියක් තියෙන චුට්ටක් manageable මේක. shape ඇතුලේ තියෙනවා rice තියෙනවා vegetable දාලා. A few moments later.